හරි ළමයි මේ අපි 2025 A level ICT paper එකේ මේ දැන් database ප්‍රශ්න සාකච්ඡා කරගෙන යන් මුලින්ම ප්‍රශ්න කියවගෙන යන්න බෝඩ් එක පැහැදිලිව පේනව නේද? අවුලක් නැහැ නේද? හරි. මේ තියෙනවා ඔබේ පාසලට විද්‍යා සංගමයේ ක්‍රීඩා සංගමයේ සහ සාහිත්‍ය සංගමයේ වැනි විවිධ සංගම් සෙට් එකක් තියෙනවලු. ඊට පස්සේ ඒකේ ඉවෙන්ට් සෙට් එකක් තියෙනවලු. ඒක කළමනාකරන්න අවශ්‍ය පද්ධතියක් හදාගන්න ඕනලු. ඒකට අවශ්‍ය ඩේටාබේස් එක හදන්න ඔයාලට පැවරලා තියෙනවලු. ඒකට දීලා තියෙනවලු ඔයාලට මේ තොරතුරු ටික. හරිද? මෙයා දීලා තියෙනවා තොරතුරු සෙට් එක. ඒ කියන්නේ මේ විස්තර ටිකක් තියෙන ස්ටුඩන්ට් ගේ විස්තර ටිකක් තියෙනවා. ස්ටුඩන්ට් ID, ස්ටුඩන්ට් name, class, email කියලා තියෙනවා. ඒතර ස්ටුඩන්ට් ඉන්න පුළුවන් එක එක ක්ලබ්ස් වල. හරිද? ඒකට ජොයින් වෙන්න පුළුවන්. ඊට පස්සේ හැම ක්ලබ් එකකම ටීචර් කෙනෙක් ඉන්නවා. ටීචර් ID එකක් තියෙනවා, ක්ලබ් නේම් එකක් තියෙනවා, ලොකේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ මේ ක්ලබ් වලින් මොනවද? ඉවෙන්ට්ස් මේ කරනවලු. හරිද? ඊට පස්සේ ඉවෙන්ට් එකකට ඉවෙන්ට් ID එකක්, ඉවෙන්ට් නේම් එකක් තියෙනවලු. කන්ඩක්ට්ස් කරනවා. හරිද? ඊට පස්සේ ඒකට දවසක් හරි end date එකකුයි start date එකකුයි තියෙනවලු. ඊට පස්සේ මෙන්න මේ ළමෙක්ට ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට රෝල් එකක් හම්බ වෙනවලු. මේ මොකක්ද ඒ දේවල් ටික තියෙනවා. එහෙනම් ඉතින් මේ වැඩේට යමු. මේ ප්‍රශ්නේ අමාරු ප්‍රශ්නයක් නන් නෙමෙයි, පට්ටම ලේසි ප්‍රශ්නයක්. හරිද? ගේමක් නැතුව කොට දාගන්න පුළුවන්. අපි නම් වැඩේ කරන් යමු. හරි. දැන් එතකොට මේ මම මේ වැඩේ කරන් යද්දි නිතරම මේ පේපර් එක ගන්නවා. හරිද? මට දැන් මේ ලකුණු කරගන්න දේවල් වලට පැහැදිලිව පෙන්නන්නත් එපේ. මෙතන තියෙනවා මේ මට මෙතනින් මම බලන් ලියන්න. ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නමලු. ස්ටුඩන්ට් ID එකක්, ස්ටුඩන්ට් නේම් එකක්, ක්ලාස් එකක් සහ ඊමේල් එකක් තියෙනවා. මොනවද කියන්නේ මෙයා? ස්ටුඩන්ට් ඉන්නමලු. ළමයි සාමාන්‍යයෙන් මේවා ලියද්දි මේ year diagram වල entities ලියද්දි පුළුවන් තරම් මේ capital අකුරු වලින් ලියන්න. ඒ කට්ටිය දීලා තියෙනවා නම් ඒකේ විදිහට ලියන්න. ගොඩක් තැන් වල past papers වල මේ capital වලින් තමයි ලියලා තියෙන්නේ. මොනවද තියෙනවා කියන්නේ? student ID, student name. මොනවද තියෙනවා කියන්නේ? student ID, stu name. ඒ වගේම ළමයි මෙන්න මේ ඇතුලේ තියෙන එක හරියට ලියන්න. අයව මේ මම අයලා ලියන්න ලස්සනට. මොකද අපි පස්සේ පොඩි කරගමු. මේකේ දැන් තියෙනවා නම් වචනයක් හරියට STUID කියන එක මෙහෙම නම් තියෙන්නේ. හරිද? මෙතන පොඩ්ඩක් බලන්න මේ ID එකේ D එක කැපිටල්. ඒක ඔයා හරියට ලියන්න. හරි. ආයෙ තියෙනවා මොකද්ද? ස්ටුඩන්ට් නේම් එක තියෙනවා. ආයෙ මොනවද තියෙන්නේ ළමයි? ක්ලාස් එකකුත් තියෙනවා. ආයෙ ඊමේල් එකකුත් තියෙනවා. හරි. ආයෙ මොනවද තියෙන්නේ? මෙයාට තව තියෙනවා ක්ලාස් එකක් තියෙනවා. ආයෙ මොනවද තියෙන්නේ? ඊමේල් එකක් තියෙනවා. හරි. ඕම් තියෙන දේවල් ටික දීලා තියෙනවා. හරිද? දැන් බෝඩ් එක පැහැදිලිව පේන්නේ නැතුව ඇති. මම බෝඩ් එක පහළට ගන්නවා. දැන් පැහැදිලිව පේනවනේ. ඊට පස්සේ ගාන කියනවා ස්ටුඩන්ට් කෙනෙක්ට ක්ලබ්ස් එකට හරි ගොඩකට හරි ඉන්න පුළුවන්. ඒ කියන්නේ ජොයින්ස් වෙන්න පුළුවන්. හරි. එහෙනම් මොකද්ද මේ පැත්තේ දැන් ක්ලබ් එක තියෙනවා. හරිද? ක්ලබ් වලට මොනවද වෙන්නේ මෙයා? මෙයා දැන් ජොයින් වෙනවා. ජොයින්ස් වෙනවා. හරි. මෙයා දැන් මොනවද වෙන්නේ? ජොයින් වෙනවා. ජොයින් වෙද්දි මෙයාට මොනවද හම්බ වෙනවා කියන්නේ? සෑම සංගමයේ ක්ලබ් ID එකක් සහ ක්ලබ් නේම් එකයි ලොකේෂන් එකයි. හරි. ක්ලබ් ID මම මේ වැඩිපුර එහෙම දාලා ලියනවා නම් ඔයා පොඩ්ඩක් කියන්න. හරි. ටීචර් ID එකක් තියෙනවා.
හරිද? ඊට පස්සේ තියෙනවා සංගම් මගින් ක්ලබ්ස් මගින් ඉවෙන්ට්ස් ටිකක් කන්ඩක්ට් කරනවලු. හරි. මොනවද කරන්නේ? මම මෙහෙන් දාගන්නම්. සාමාන්‍යයෙන් මේ මැදුරේ තියෙනවා ළමයි කැපිටල් එකේ ලියමු. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම දැක්ක විදිහට මේ පොඩක් ඉන්නවා මාගින් එක බලන්න. නෑ ඒව අවුලක් නෑ මෙන්න මේකේ දීපු වචනේ තියෙන මැත්තේ. ඉන්න පොඩ්ඩක් ළමයි මට වැරදුනාද? ඔව් නේද මෙන්න මෙතන කියලා තියෙනවා මේ උපලක්ෂණ සඳහා කොටුව ගන්න ඇතුලේ තියෙන වචන විතරක් ගන්න කියලා. හරිද? ඒතකොට මම මෙන්න මෙතන කරපු දේ වැරදි. එහෙනම් මම මේවා සිම්පල් වලින් තියෙනවනේ මෙයා දීලා තියෙනව නිසා කන්ඩක්ට්ස් කරනවා. හරි. ඊට පස්සේ මේක මේකට කනෙක්ට් වෙනවා. අපි දැන් මේක බලමු. මෙන්න මේ වගේ ඒවා දැන් දීලා තිබ්බේ නැහැ ළමයි ඒවා කැපිටල් වලින් දාගන්න. හරිද? මොකද මම සමහර පේපර්ස් වල දැක්කා මේවත් දාලා තිබ්බා. හැබැයි මේක ඇතුළේ වරහන් ඇතුළේ දීලා තියෙනවනේ මේ වගේන් දාන්න කියලා. ඊට පස්සේ මෙන්න මේකේ ස්ටුඩන්ට් කෙනෙක්ට මොනවටද මේවට පාටිසිපේට් වෙන්න පුළුවන්ලු. හරි. මොකද්ද මෙන්න මේ ඉවෙන්ට් එකට ඉවෙන්ට් ID එකයි නේම් එකයි තියෙනවා. හරි. මොකක්ද තියෙනවා කියන්නේ ඉවෙන්ට් ID එකක් තියෙනවලු. ඉවෙන්ට් නේම් එකක් තියෙනවා. හරිද? ඊට පස්සේ තමයි දැන් මෙන්න මේකේ හරිද අහගන්න දැන් ඔය ටික ආවනේ. ඊට පස්සේ තමයි මේ ගාන කියනවා ලස්සන දෙයක්. හරිද? දැන් මෙන්න මේකේ කියනවා මේ බලා ගන්න මේ හරි මේ ටික තියෙනවා සෑම වැඩසටහනක්ම ආරම්භක දිනයක් සහ අවසාන දිනයක් පද්ධතියේ සටහන් විය යුතුයි. ඔතන ඒ කියන්නේ මොකද්ද? ස්ටාර්ට් ඩේට් එකයි එන්ඩ් ඩේට් එකයි තියෙනවනේ. ඔයාලට මේ ගාන අනුව ඕනනම් ඉවෙන්ට් එකත් එක්කම ස්ටාර්ට් ඩේට් එකයි එන්ඩ් ඩේට් එකයි දාන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඒක මෙතනට දාන්නත් පුළුවන්. මේ තැන් දෙකෙන් ඕන එකට ඒක දාන්න පුළුවන්. මම මෙතනට දාගන්නම්. ඒ කියන්නේ උත්තර දෙකටම ලකුණු දීලා තිබ්බා. start date ආයෙ තිබ්බ ළමයි මොකද්ද? end date එක තියෙනවා. start date එකයි end date එකයි තියෙනවා. හරි. ඊට පස්සේ සිසුවෙකු වැඩසටහන් කීපයකට සම්බන්ධ වෙනවා. මොකද්ද? පාටිසිපේට් වෙනවලු. ඊට පස්සේ සිසුවාගේ භූමිකාව රෝල් එක හැදෙන්නේ මේ වෙලාවේ නේද? හරි. මොකද්ද කියන්නේ? මෙයා මොනවද? පාටිසිපේට් වෙනවලු. එහෙනම් මොකද්ද මේ වෙලාවේ මෙයාගෙන් හැදෙනවා මොකද්ද? මෙයාගේ රෝල් එක හැදෙනවා. හරි. දැන් ඔතන නම් හරිනේ. ඊට පස්සේ අපි වැදගත්ම දේ තමයි මෙයාගේ ප්‍රයිමරි කීස් ටිකයි කාඩිනලිටි එකයි දාන එක. ප්‍රයිමරි කීස් දාන එකයි කාඩිනලිටි එකයි. ප්‍රයිමරි කීස් නම් ස්ටුඩන්ට් කියන ස්ටුඩන්ට් ID එක. ඔය අනිවාර්යෙන් යටින් ඉරක් ගහලා තියන්න. ක්ලබ් එකේ නම් ක්ලබ් ID එක. ඉවෙන්ට් එකේ නම් ඉවෙන්ට් ID එක. මොකද්ද? ඉවෙන්ට් එකේ ID එක. හරිද? ඔය විදිහට මේ ටික ලකුණු වෙන්න ඕනේ. දැන් තියෙන්නේ මොකද්ද? මෙයාගේ ගණනීයතාවය නැත්තම් කාඩිනලිටි එක දාන්න තියෙන්නේ. ඒක දාන එක තමාරු දෙයක් එහෙම නෙමෙයි. අපි දාගෙන යමු. චූටි දෙයක් තියෙන්නේ. එයා කියලා දෙන්නේ කොහොමද? හරි. සිසුවෙකුට සංගම් එකකට හෝ වැඩි ගානකට බෙදෙන්න පුළුවන්. ඒ කියන්නේ මොකද්ද? ස්ටුඩන්ට් වේ ක්ලබ් එක ගත්තාම මම මෙහෙන් ලියා ගන්නම්. ස්ටුඩන්ට් වේ ක්ලබ් එක තියෙනවා. එක ළමෙක්ට ක්ලබ් ගොඩකට යන්න පුළුවන්. හරි. ඒ වගේම
එක ක්ලබ් එකක කියන ළමයි ගොඩක් ඉන්න පුළුවන්. එහෙනම් මේ රිලේෂන්ෂිප් එක මොකද ළමයි? අපිට දාගන්න පුළුවන් many to many රිලේෂන්ෂිප් එකක්. ඒතර ඔයාලට මේක mn මාරුනට කමක් නැහැ. එහෙම ප්‍රශ්නයක් නැහැ. මම දාගන්න n එකයි m එකයි. ඊට පස්සේ හරිද? ඊළඟ එක ක්ලබ් ඉවෙන්ට්ස් එක ගත්තාම බලමුකෝ අපි. මොකද්ද මේ කියනවා සංගමයකට වැඩසටහන් කිහිපයක් හැසිරෙවිය හැකි. නමුත් මොකද්ද කියන්නේ? සංගමයකට ඒ කියන්නේ බලන්න සංගමයකට ඒ කියන්නේ ක්ලබ් එකකට වැඩසටහන් ගොඩක් කරන්න පුළුවන් වුණත් හරිද? සංගමයකට වැඩසටහන් කිහිපයක් හැසිරෙවිය හැකි. නමුත් එක් වැඩසටහනක් හසුරවන්නේ එක් සංගමයක් විතරයි. හරි. ඒ කියන්නේ මොකද්ද? දැන් මෙහෙම කතාවක් මෙතන කියන්නේ. ක්ලබ් එක තියෙනවනේ, ඉවෙන්ට් තියෙනවනේ. එක ක්ලබ් එකකට ඉවෙන්ට් ගොඩක් කරන්න පුළුවන්. හැබැයි එක ඉවෙන්ට් එකකට තියෙන පුළුවන් එක ක්ලබ් එකක් විතරයි. දැන් මෙන්න මේ රිලේෂන්ෂිප් එක එනවා. එහෙනම් මොකද්ද මේ පැත්තේ m අකුර එනවා. මේ පැත්තේ ළමයි එනවා 1 එනවා. හරිද? ඊට පස්සේ ඊළඟට තියෙනවා සිසුවෙකුට වැඩසටහන් කිහිපයකට සහභාගී විය හැකි අතර එම වැඩසටහනේ සිසුවාගේ භූමිකාව. එහෙනම් මොකද්ද? හරි. ඒතර සිසුවාට වැඩ ගොඩකට යන්න පුළුවන්. ඒ වගේම එක ඉවෙන්ට් එක ළමයි ගොඩක් ඉන්නත් පුළුවන්. එහෙනම් මොකද මේ එතන තියෙන කතාව? අපි දාගමු මිනිටු වෙන එකක් තියෙනවා. ඕක තමයි ඔයාලට ඇඳෙන්න ඕනේ රූපේ. මේකේ මේ විදිහට මැදලා තියෙනවා නම් ඔයාලට ලකුණු ටික හම්බ වෙනවා ඔක්කොම. ඔයාලට ඕන නම් ළමයි මොකද්ද? මේකේ තව ඔයාලට වෙනස් වෙනවා නම් වෙනස් වෙන්න තියෙන එකම තැන මොකද්ද? මෙන්න මෙතන. කොතනද? මෙන්න මෙතන මේ දෙක ඕන නම් මේකේ තියෙන්න පුළුවන්. වැඩි ඕකේද? දාන්න බලන්න මෙසේජ් chat එකට වැඩි ඕකේද? හරිද? මේකේ සම්පූර්ණ ලකුණු එන්නේ මෙහෙමයි. මම ලකුණු තැන් ටික කියන්නම් මෙහෙම ඉන්න ගම. මාකින් එක බලාගෙන. මේකේ ලකුණු වල ඩයග්‍රෑම්ස් දෙකටම හම්බෙලා තියෙනවා. හරි. ඕකේ මේ ලකුණු දීලා තියෙනවා 1 මාක් එක ලකුණක් දීලා තියෙනවා. උතන ලකුණු කීයක් හම්බ වෙනවද දන්නවද මේ? ලකුණු 5ක් හම්බ වෙන්නේ. එක ලකුණක් දීලා තියෙන student entity with all attributes and the primary key underline. ඒ කියන්නේ මොකද්ද? primary key underline කරලා student එක තියෙන්න ඕනේ. ඒ වගේම club එකටත් එහෙම දීලා තියෙනවා. ඊට පස්සේ event එකටත් එහෙම දීලා තියෙනවා. ඒතකොට ඔයා ඒ තුන හරියට ලියලා තියෙනවා ලකුණ හම්බ වෙනවා. ඊට පස්සේ joins කියන එකටයි conducts එකටයි participations වලටයි ලකුණු 0.5 හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ හැබැයි cardinality එක හරියන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඊළඟ එක අර හරිද? ඊට පස්සේ අන්න අතන රෝල් කියන ඇට්‍රිබියුට් එක හදා ගන්නවට ලකුණු 0.5ක් දීලා තියෙනවා. ඔහොම තමයි ඔකේ ලකුණු ටික සෙට් වෙලා තියෙන්නේ. හරිද? හරි. වැඩි ඕකේද? දාන්නකො මෙසේජ් chat එකට. හරි. දැන් ඊට පස්සේ යනවා ඊළඟ කතාවට. දැන් ඊළඟ කතාවට යමුකෝ. දැන් මේ ගාන මම සම්පූර්ණයෙන් සාකච්ඡා කරනවා. හරිද? දැන් ඊට පස්සේ දැන් මේක ඊළඟ කතාව. මම මෙතන අවුරුද්ද ලියන්න. 2025 අපි කතා කරන්නේ 2025 ලෙවල් එක. ආන්නකො පොඩ්ඩක් මම මෙන්න මේ අකුරු පොඩි කරලා ලියන්නේ දැන්. ඒ කියන්නේ පෑනේ තුඩ මම වෙනස් කරේ නැහැ. ඔයාලට පැහැදිලිව පේනව නේද ඒක? මම බලන්නම් පොඩ්ඩක් මේකට ඇවිල්ලා. ඔව් නේ පේනවනේ. ඔව් හරි. අපැහැදිලිතාවයක් තියෙනවා නම් පොඩ්ඩක් කියන්න. හරි. ඊට පස්සේ ඊළඟ එක. හරි මේක අපි කරානේ. එතකොට හරි. ඉහත ER රූප සටහන සඳහා සම්බන්ධතා පටිපාටික නැත්නම් රිලේෂන් ස්කීම් එකක් ලියා දක්වන්න. වගු සහ ඒවා උපලක්ෂණ ඇට්‍රිබියුට්ස් දාන්නලු. ඊට පස්සේ ප්‍රාථමික යතුරු යටින් ඉරක් අදින්න. හරි. අපි මේ පාර්ට් එකටත් යන්කො ළමයි. දැන් මොකද්ද කරන්න කියලා තියෙන්නේ? මෙන්න මෙයාගේ මොනව කරන්නද? මේ ටික අඳින්න තියෙන්නේ. හරි. මම මෙහෙම වැඩක් කරන්නම්. මම මෙතන මේ වැඩේ කරගෙන යන්නම් මේ. මොකද මට මේක රූපේ පොඩි කරගමුකෝ. හරි. රූපේ පොඩි කරගත්තා නම් මට මේ වැඩේ කරන්න ලේසියි මෙතන. ඔයාලට අයිඩියා එකක් දෙන්නත් එපා මේක ගැන. මොකද සමහර තියරි බලලා නැහැ, සමහර තියරි බලලා තියෙනවා. මේ හැම අවුරුද්දෙම ආවේ මේ ප්‍රශ්නේ මේ විදිහටම තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. මෙතන ගාන තියලා තමයි පේනවනේ. හරි. හරි. දැන් මොකද්ද කියන්නේ මෙයා? මෙයාගේ රිලේෂනල් ස්කීම් එක ලියන්න කියලා කියන්නේ. දැන් රිලේෂනල් ස්කීම් එක ලියන්න නම් අපි මුලින්ම මෙන්න මේ ටේබල්ස් ටික ඩිස්ක්‍රයිබ් කරගමු. තියෙනවා ටේබල් එකක් මොකද්ද? ස්ටුඩන්ට් ටේබල් එක තියෙනවා. මේ වචන හරියටම ලියන්න ළමයි.
ස්ටුඩන්ට් ටේබල් එක තියෙනවා. ආය ක්ලබ් කියලා ටේබල් එකක් තියෙනවා. ආය ඉවෙන්ට් ටේබල් එක තියෙනවා. දැන් අපි ටේබල්ස් ටික එළියට ගත්තා. ආය මොකක්ද තියෙන ටේබල් එක? ඉවෙන්ට් එක තියෙනවා. හරි ක්ලබ් ටේබල් එකක් තියෙන ඉවෙන්ට් එකක් තියෙනවා. හරි ස්ටුඩන්ට් ටේබල් එකට යමු. ස්ටුඩන්ට් ID එක තියෙනවා. හරි. ආය මොකක්ද තියෙන ළමයි? ස්ටුඩන්ට් නේම් එක තියෙනවා. ආය තියෙනවා ක්ලාස් එක තියෙනවා. ඊමේල් එක තියෙනවා. මම වරහන වහන්න කලින් පොඩ්ඩක් තියන් ඉන්නම්. මොකද වරහන වැහුවට උලක් නැහැ. මොකද මෙතන තියෙන රිලේෂන්ෂිප් එක many to many relationship එක men to many relationship එක ගන්න ළමයි මෙන්න මෙතන joins කියලා වෙනම මොකක් හැදෙනවා. හරි එහෙනම් මේ වරහනම වැහුවට උලක් නැහැ. ඉතින් ක්ලබ් එකට යමු. ක්ලබ් එකේ තියෙන්නේ මොකද්ද? ක්ලබ් එකේ ID එක තියෙනවා. මේ වගුව මේ විදිහටම ලියන් යන්න තියෙනවා. ආයෙ මොකක්ද තියෙන්නේ? ක්ලබ් එකේ name එක තියෙනවා. ආයෙ location එක තියෙනවා. ආයෙ තියෙනවා teacher ID එක තියෙනවා. හරි. ඊට පස්සේ event එකට යමුකෝ. දැන් ක්ලබ් එකයි මේ දෙන්නගේ හරිද? event එකට යමුකෝ. මොකක්ද තියෙන්නේ? event ID තියෙනවා. ආයෙ තියෙන event එකේ name එක තියෙනවා. මේ theory අමතක නම් theory videos ටික බලන්න. ආයෙ තියෙනවා. මොකද start date එකයි end date එකයි තියෙනවා. හැබැයි මෙන්න මේ දෙන්න ගත්තාම මොන රිලේෂන්ෂිප් එකක්ද තියෙන්නේ? one to many එකක්. එහෙනම් one පැත්තේ මේ primary key එක ගෙනල්ලා දානවා මෙහාට m පැත්තට. one පැත්තේ primary key එක මොකද? club ID. එහෙනම් මොකද්ද? මේ foreign key එකක් විදිහට මෙයා එනවා මෙහාට. club ID එක. හරිද? club ID එක එනවා. හරිද? මොකක්ද දැන් මෙයා foreign key එක. දැන් මේ වගේ primary keys ටික ලකුණු ගන්න ඕනේ. මෙයා event එක primary key එකක්, මෙයාගෙත් මෙයා primary key එකක්. මෙයා මොකද්ද? foreign key එකක්. මොකද මේ වෙන මගුවක primary key එකක් තමයි මෙතනට ආවේ. හරි. ඊට පස්සේ මොනවද තියෙන මගුව ටික? හරි. දැන් ළමයි මේ many to many relationship ටික බලන්නකෝ. one to one එක නම් ඕනේ පැත්තකට දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මෙතන මේ many to many relationship එකක් තියෙන තැන මෙතනම අලුත් මගුවක් හැදෙනවා. join එකේ මගුවක් හැදෙනවා. joins එකෙන් මගුවක් හැදෙනවා. ඒකේ මුකුත් නැහැ. හරිද? හැබැයි මේ දෙන connection එක නිසා මෙහෙන් student ID එක එනවා. ආය මොකද්ද මෙහෙන් club ID එක එනවා. ඒ දෙන්න එනවා කියන්නේ මෙන්න මේ වගේ primary keys දෙක වෙන්නේ මේ. ඊට පස්සේ මෙන්න මේ පල්ලෙහා බලන්න participation එකේ. participate වලින් එනවා many to many relationship එකක් තියෙන්නේ. ඒකේ තියෙන වගේ මොනවද එහෙනම්? මෙන්න මේ men to many relationship එකනේ. student ID එක event ID එකයි. student ID ආය event එකේ ID එක. ආය මොකක්ද තියෙන්නේ? මෙතන role එක තියෙනවා. ඒක එතන හැදිච්ච attribute එකනේ. හරි. ඒතර අපිට මෙහෙම නිකන් කියන්න පුළුවන්. අහගන්න. මෙන්න මේ වගේ දැන් ඕන අපිට ඊතල ගහන්න පුළුවන් ළමයි. හරිද? මෙතන ඊතල ගහිල්ල ගත්තාම අපි දන්නවා foreign key එකේ දැන් primary key එක පැත්තට තමයි ඊතලේ ගහන්නේ. එතකොට මේ club ID එක දැන් මෙතනට. මේ ඔක්කොම දැන් මේ තුන තමයි main primary keys ටික. ඊට පස්සේ තමයි මේ ටික හැදිලා තියෙන්නේ. ඒවා ඇසුරෙන් තමයි මේ වගුඩ හැදෙන්නේ. හරි. බලන්නකෝ. මේ part එකත් හරිද? මේක පට්ට ලේසි paper එකක්. හරිද? අමාරු paper එකක් එහෙම නෙමෙයි. ඊට පස්සේ හරි. එතකොට මෙන්න මේකේ second එකට ලකුණු හම්බෙලා තියෙන මේ ටික අදිනවට 4 marks හම්බෙලා දෙනවා. give 4 marks for all tables are correct. මේ tables හතරම හරිනම් හරියට ලියලා තියෙනවා නම් ඔයාලට ඔක්කොම ටික හම්බ වෙනවා. ඊට පස්සේ give 3 marks for only 4 tables are correct. ඊතරක table හතරට මෙච්චරයි, tables තුනක් හරිනම් ලකුණු දෙකයි, table දෙකක් හරිනම් එකයි. spelling and case extra spellings හරි. මෙයාගේ අනිවාර්යයෙන්ම හරියට මෙයා කියනවා spelling එක බලන්නලු, spellings බලන්නලු. ආයෙ කියනවා the joins table can also be named student club and participate table can also name student event. ඒ කියන්නේ මොකද්ද? මෙන්න මේ joins කියලා මම table එකක් ගත්තනේ. මේ table එක වෙනුවට ඔයාට ඕන මෙහිම නමක් දාලා ලිව්වොත් අවුලක් නැහැ කියනවා මෙයා. student
underscore club. ඒ කියන්නේ එතන ඒ දෙන්නගේ රිලේෂන් එකක් හැදුනේ. අන්න ඒ joins කියන්නේ නැතුව හරි වැඩ එක ගන්න පුළුවන්. හරිද? තේරුණාද කියපේ? ඊට පස්සේ හරිද? all ready to be given හරි. Primary key must be underlined. Ignore the use of any arrows by the student. ඒ කියන්නේ මේ arrows ටික බලලා නැහැ. හරි. ඊට පස්සේ ඊළඟ කතාව. මම හිතනවා මේ වීඩියෝස් එහෙම බලලා එන්නේ නැති කියලා කට්ටිය. හරිද? නැත්තම් වැඩක් නැහැ. හරි. දැන් මෙන්න මේ පාර්ට් එක. හරි. පාසල් වැඩසටහන් වල සිසු සහභාගීත්වය පෙන්වන රෙකෝඩ් කීපයක් පහත වගේ දැක්වේ. එක් එක් රෙකෝඩයේ සිසුවාට සහ සිසුවාට අදාළ වැඩසටහන පිළිබඳ තොරතුරු ඇතුළත් වේ. වැඩසටහනට සහභාගී වන විට සිසුවා ලබාගත් අමතර සේවාවන් සර්විසස් ලෙස තීරුවේ දැක්වේ. ඉහත වගුව කුමන ප්‍රමත අවස්ථාවේ පවතීද? අහලා තියෙන කුමන ප්‍රමත අවස්ථාවේ පවතිනවද කියලා. දැන් ප්‍රමත අවස්ථාවන් ගත්තාම ළමයි අපිට මේක බලන්න පුළුවන් zero normal form එකේද තියෙන්නේ කියලා. zeroth normal form එකේ තියෙනවා නේ. ඒ කියන්නේ ශුන්‍ය ප්‍රමත අවස්ථාවේ තියෙනවා නම් වගුවක්. හරිද? හේදෙන වගුවක්. හරිද? එතකොට දැන් සාමාන්‍ය මේ first normal ශුන්‍ය ප්‍රමත කියන්නේ ඔය කියන්නේ වගුවේ බහුදත්ත තියෙන්න පුළුවන්. ඊට පස්සේ එකම දේවල් නැවත ලියවෙන්න පුළුවන්. ඒ කියන්නේ මේකක් ඇතුලේ values 10ක් 15ක් ලියලා තියෙන්න පුළුවන්. අන්න ඒ අවස්ථාව තමයි ශුන්‍ය ප්‍රමතකරණය කියලා කියන්නේ. එතකොට පළවෙනි ප්‍රමතකරණයට ලක් කරාට පස්සේ, ඒ කියන්නේ first normal form එකට ලක් කරාට පස්සේ එයාගේ තියෙන atomic values විතරයි. ආයි repeat වෙච්ච ඒවා තියෙන්න බෑ. atomic value එකක් කියන්නේ මේ වගේ cell එකක තියෙන එක value එකක් විතරයි. අපි බැලුවොත් එහෙම මෙයාගේ repeat වෙච්ච ඒවා තියෙනවද? මේ 001 තියෙන හැබැයි මෙන්න මේ විස්තරේ හාස්පතින්ම වෙනස්. ඒක repeat වෙච්ච ඒවා නැහැ. ඒ වගේම මේව ඇතුලේ මොනවද තියෙන නම ඔක්කොගෙම තියෙන atomic values විතරයි. ඒ කියන්නේ එක මේ cell එකක් ඇතුලේ තියෙන එක value එකක් විතරයි. ඒ කියන්නේ අපිට ඒකත් එක්ක කියන්න පුළුවන් මෙයා මොනවා වෙලාද ඉන්නේ කියලා. අපි කියන්න පුළුවන් මෙහෙම එහෙනම්. ඔය පැන්සල කොහෙද තිබ්බේ? බලමු. පෙන් එක හරි නෝට් එක තියෙන හරි. දැන් එහෙම බැලුවාම දැන් මේව ඔක්කොගම තියෙන මොනවද? atomic values නේ ළමයි. එක value එකයිනේ තියෙන්නේ මේක ඇතුලේ. ඒ කියන්නේ පෙරේරා කමාක ගහම දාලා නැහැනේ. අයනම් මෙයා zeroth normal form එකේ නෙමෙයි ඉන්නේ. ඒ කියන්නේ ඒක නෙමෙයි ඉන්නේ. හරිද? මෙයා දැන් first normal form එකේ තියෙන්නේ. මෙයා first normal එකට ලක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ බහුදත්ත නැහැ. ඒක ඔක්කොම ගන්න තියෙනවා. අපි ඊට පස්සේ බලනවා second normal form එකට මෙයා ලක් වෙලාද කියලා. second normal form එකේදී බලන්නේ මොනවා? second normal form එකට ලක් වෙච්ච කෙනෙක් නම් එයාගේ ආංශික පරායත්තතා තියෙන්න බෑ. ඒ කියන්නේ primary key එක මත තමයි depend වෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? partial dependencies තියෙන්න බෑ. third form එකේ නම් සංක්‍රාන්තික පරායත්තතා තියෙන්න බෑ. නැත්තම් transitive. ඒ කියන්නේ primary key එක නොවන ශේෂ්ත්‍රයක් මත රඳාපවතින එක. අපි බලමු. දැන් මෙයාගේ බැලුවාම මෙයාගේ මෙන්න මේ ස්ටුඩන්ට් ID එක තියෙනවනේ. ස්ටුඩන්ට් ID එක මත මෙයා ඩිපෙන්ඩ් වෙනවා. ආයෙ මෙයා ඩිපෙන්ඩ් වෙනවා. හරි. මෙන්න මෙතන ඉවෙන්ට් ID එක මත තමයි ඉවෙන්ට් ටයිප් එකයි ඉවෙන්ට් ෆී එකයි ඩිපෙන්ඩ් වෙන්නේ. හරිද? මෙතන කියනවා මොකද්ද? ස්ටුඩන්ට්ුයි ඉවෙන්ට් එකයි තියෙනවනේ. ඒ දෙන්න එක මොකක් හරි එකට සහභාගී වෙද්දි තමයි මොකක්ද හැදෙන්නේ? මේ සර්විස් එක. තේරුණාද කියපේක? මේ ගාන කියලා තියෙන පොයින්ට් එක. හරිද? සර්විස් කියන එක හැදෙන්නේ මේ වෙලාවට. එහෙනම් මොකද්ද? අපිට පේන්න තියෙනවා බලා ගන්න මේ ගානේ තියෙන පොයින්ට් එක මෙන්න මෙයයි මේ දෙන්නගෙන් තමයි මෙයා හැදෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? මෙතන කම්පොසයිට් ප්‍රයිමරි කී එකක් යූස් වෙලා තියෙනවා. ඒතර මේ වගුව සම්පූර්ණයෙන්ම ප්‍රයිමරි කී එක මත රඳාපවතින්නේ නැහැ ළමයි. හොඳ වගුවක් නම් සෙකන්ඩ් නෝමල් ෆෝම් එකේ තියෙනවා නම් එයා ඩිපෙන්ඩ් වෙන්නේ සම්පූර්ණයෙන් ප්‍රයිමරි කී එක මත. දැන් මෙතන මෙයා ඩිපෙන්ඩ් වෙන්නේ මෙයා මත, මෙයා ඩිපෙන්ඩ් වෙන්නේ මේක මත. ඒතර මේ සර්විස් එකත් එක්ක තමයි මේ ඩේට් එක හැදෙනවා ඇත්තේ. හරිද? එයාත් එක්ක ඉවෙන්ට් එකත් එක්ක මේ ඩේට් එක හැදෙන්නේ. හරි. මම හිතන්නේ එහෙමයි. හරිද? ස්ටාර්ට් ඩේට් එකයි ඒ ටිකත් එක්කම යනවා ඇත්තේ. නෑ නේද? මට වැරදුනා පොඩ්ඩක්. මේකේ ඔව් සර්විස් එක හැදෙනවා ඇත්තේ. මෙතන කියලා තියෙන සර්විස් ඒවා විතරයි ළමයි හැදෙනවා කියලා තියෙන්නේ.
එහෙනම් අපි හිතමු මෙහෙම. එතකොට මේ ඉවෙන්ට් එකත් එක්ක තමයි ස්ටාර්ට් ඩේට් එකයි මේකයි යන්නේ. අර කියලා තියෙන ටාගට් එක ගත්තේ ළමයි මම මෙතන මෙයා මේ කතාව විතරනේ කියලා තියෙන්නේ. වෙන දෙයක් කියලා තිබ්බේ නෑනේ. ඊට පස්සේ මොකද්ද? එහෙනම් ඉවෙන්ට් එකත් එක්ක තමයි මෙන්න මේ සෙට් එකම ඩිපෙන්ඩ් වෙන්නේ. හරි. ඒ කියන්නේ මොකද්ද? මේ වගුව සෙකන්ඩ් නෝමල් ෆෝම් එකට තාම ලක් වෙලා නැහැ. ඒ කියන්නේ මෙයා දැනට ඉන්නේ මොන ෆෝම් එකේද? ෆස්ට් නෝමල් ෆෝම් එකේ. ෆස්ට් නෝමල් ෆෝම් එකේ. දැන් මේකේ රෙකෝඩින්ග්ස් බලලා නැත්තම් බලන්න. හරිද? මොකද ඔය ගොඩ ගහ ගන්න එපා. දැන් ඊට පස්සේ කියනවා ඉහත වගුව ඊළඟ ප්‍රමත අවස්ථාවට හරවා එම හැරවීමෙන් පසු ලැබෙන වගු ඒවායි උපලක්ෂ සමග ලයිස්තුගත කරන්න සෑම ප්‍රාථමික අතුරකට යටින් ඉතක් අදින කියලා අපි දැන් සෙකන්ඩ් නෝමල් ෆෝම් එකට දාමු. හරි. අන්න සෙකන්ඩ් නෝමල් ෆෝම් එකට දාන්න යන්නේ. මට ඉඩ තියෙනවා ළමයි මෙතන. හරි. මම මේ ඉඩේ ප්‍රයෝජනෙට ගන්නවා. ඔයාලට වගුවේ මෙන්න මේ ටික පේන්න තියෙනවා ඇති. උඩ ටික පේනවනේ. හරි. දැන් මම කරන වැඩේ බලන්නකෝ. මේ ලකුණු දෙක ගන්න එක පට්ට ලේසි බං මේ ප්‍රශ්නේ හරියද? ඒ කියන්නේ තියරි බලලා නැත්තම් බලලා ඉවරයක් කරගන්න. මේක අපරාධේ. මොකද්ද මම හදාගන්න ස්ටුඩන්ට් කියලා ටේබල් එක. ස්ටුඩන්ට් ටේබල් එකේ ඉන්නේ කවුද? ස්ටුඩන්ට් ID එකයි. ඒක තමයි මගේ ප්‍රයිමරි කී එක. ආයි ස්ටුඩන්ට් නේම් එකයි. ආයි මොකක්ද තියෙන්නේ? ෆෝන් එකයි. හරි. ඊට පස්සේ ආයි ඉවෙන්ට් කියලා ඔබ ගත්තොත් මොනවද තියෙන්නේ? මම කැපිටල් වලින්ම ලියා ගන්නවා. ඉවෙන්ට් එකේ තියෙන්නේ ඉවෙන්ට් එකේ නේම් එකයි ඉවෙන්ට් එකේ ID එකයි ඉවෙන්ට් එකේ ටයිප් එකයි මේ අවුරුදු ටිකේම මේ වගේ ගණන් තියෙන හරිද? ඉවෙන්ට් එකේ ෆී එකයි. හරිද? ආයෙ තියෙනවා මොකද්ද? ස්ටාර්ට් කරන රේට් එකයි එන්ඩ් ඩේට් එකයි. ස්ටාර්ට් ඩේට් එකයි එන්ඩ් ඩේට් එකයි තියෙනවා. හරිද? ඊට පස්සේ තව එකක් හැදෙනවා මොකද්ද වගුවක් නම? සර්විසස්. හරිද? සර්විසස් කියලා වගුවක් ගන්න පුළුවන් නැත්තම් ස්ටුඩන්ට් ID ඉවෙන්ට් ID කියලා අපිට ගන්න පුළුවන්. ස්ටුඩන්ට් ඉවෙන්ට් කියලා ගමු. ඒ ප්‍රයිමරි කීස් දෙක මම කිව්වේ student_event. හරි. ඒතර මේ වගේ තියෙන මොනවද? ස්ටුඩන්ට් ID එක තියෙනවා. ආයෙ මොකද්ද තියෙන්නේ ළමයි? ඉවෙන්ට් ID එක තියෙනවා. ඊට පස්සේ තව එකක් එන්න තියෙනවා මොකද්ද? ස්ටුඩන්ට් ID එක තියෙනවා. තව ඉවෙන්ට් ID එක තියෙනවා. ආයෙ තියෙනවා. මොකද්ද? මෙන්න මේ හැදෙන සර්විසස් තියෙනවා. දැන් ඔය ටික ගත්තනේ. දැන් මෙයා කියන මොකද්ද? ප්‍රයිමරි කීස් ටික ලකුණු කරන්න කියලා. ඒ කියන්නේ ප්‍රයිමරි කී එක කියන්නේ මොකද්ද? මේ වගුව හසුරුවන්න පාවිච්චි කරන කීස් වලට තමයි අපි කියන්නේ මොනවා කියලාද? ප්‍රයිමරි කී කියලා කියන්නේ. අයනම් මොනවද? ඒකට ගන්න කීස් වලට අපි කියනවා ප්‍රයිමරි කී කියලා. එතකොට මට දාන්න පුළුවන් ප්‍රයිමරි කීස් විදිහට මොනවද? මෙන්න මේ සෙට් එක. දැන් මේ දෙන්න ආවේ කොහෙන්ද? මෙයා ආවේ නම් මෙන්න මෙතනින්, මෙයා ආවේ මෙතනින්. ඊතලේ බලලා තියෙනවද මේකේ? ඊතලේ නම් බලලා නැහැ. මේ ලකුණු දීලා තියෙන්නේ මෙතනත් ලකුණු 4 දීලා තියෙනවා. ලකුණු 4 ඇවිල්ලා තියෙන කොහොමද දන්නවද ළමයි? මේ 4 ඇවිල්ලා තියෙන්නේ ස්ටුඩන්ට් ටේබල් එකේ කරෙක්ට්නස් එකට තියෙන ස්ටුඩන්ට් ටේබල් කියන එක හරියට තියෙන්න ඕනේ. ඉවෙන්ට් ටේබල් එක හරිනම් හරි. ඊට පස්සේ ස්ටුඩන්ට් ඉවෙන්ට් එක තියෙන්න ඕනේ. අන්ඩර්ලයින් 4 ප්‍රයිමරි කීස්. ඉතින් ප්‍රයිමරි කීස් 4ක් තියෙනවා. මේ ඉවෙන්ට් ID එක මේ ටික ලකුණු වෙලා තියෙන්න ඕනේ. එතකොට ඔයාලට මේකේ සම්පූර්ණ ලකුණු 4ම ගන්න පුළුවන්. හරිද? එහෙන් බැලුවාම 2025 A level database ගාන පට්ටම ලේසි ගාන. හරිද?
ඔක ලේසියෙන් ගොඩ දාගන්න පුළුවන්. එතකොට අපි ඊළඟට 2024 ගානට මේ මේක බලන්න නොතේරෙනවා නම් ආයෙ පාරක් බලලා ආයෙ මේ වැඩේ කරගන්න.